ඔන්න අදත් සුපුරුදුලෙන් ගතුකමින් පිළිගන්නවා ඔයාලා හැමෝම ඔබ. අද මොනවද හදන්නේ? අදත් ලංකාවට ආවේනික කෑමක් හදලා බලමු. නේද? ඔයාලා දන්නවනේ කොට්ටපොල් සම්බෝලය. කොට්ටපොල් සම්බෝලයට ටිකක් සමාන ගෙදරදී අපිට ලේසියෙන්ම හදාගන්න පුළුවන් සම්බෝලයක් හදන හැටි අපි අද ඉගෙන ගමු. මේකට අපි ගන්නවා රතු ලුණු ගෙඩි කිහිපයක්. ඒ වගේම පොල් ගෙඩියක්. පොල් ගෙඩියේ මදේ ගලව ගන්න ඕනේ. මේ විදිහට පොඩ තට්ටු කරලා අපිට පුළුවන් පොල් මදේ ලේසියෙන්ම ගලව ගන්න. මේ විදිහට ලොකු කෑලි කිහිපයක් ගලව ගන්න. හරිම ලේසියෙන් ගලවෙනවා. මෙන්න මේ විදිහට අපි පොල් කෑලි ටික පුච්ච ගන්නවා. දෙපැත්ත මාරු කර කර. කරවෙන්න දෙන්න එපා. මෙන්න මේ වගේ වෙද්දි පිච්චිලා තියෙන ප්‍රමාණය ඇති. මදි වගේ නම් ඔයාලට පුළුවන් තව ටිකක් මේක පුච්ච ගන්න. මිරිස් ටික මේ වගේ කලුණාට කමක් නැහැ. දැන් අපි රතු ලුණු ටිකත් කර කරගමු. පුච්චගත්ත පොල් කෑලි වල මේ කළු වෙලා තියෙන කෑලි ටික මම අයින් කරගන්නේ අපේ පොල් සම්බෝලයට කළු පාටක් එකතු වෙන හින්දා. ඔන්න දැන් අපේ පොල් ටිකත් හරි. රතු ලුණුත් මේ ගානට කරුණාම හරි. ඒ වගේම අපි දැන් මිරිස් ටික කොටා ගමු. ලුණු ගැට කිහිපයක් දාලා කොටා ගත්තට පස්සේ ගම්මිරිස් මේස හැඳි එකක් ඊට අඩු වුණත් කමක් නැහැ. මෙන්න මේ විදිහට අපි එකතු කරගන්නවා. ඊළඟට අපි සුදු ලුණු බික් දෙකකුයි අවශ්‍ය ප්‍රමාණයට ඉඟුරු අරගෙන හොඳට කොටා ගමු. ඒ අතරතුර පොච්චගත්තු පොල් කෑලි ටික එකතු කරලා අපි මේක කොටා ගමු. අපි මේක කොටන්නේ නැතුව පොල් කෑලි ටික හිරමනින් ගාලා ගන්නත් පුළුවන්. රසයේ වෙනසක් වෙන්නේ නැහැ. එහෙම කරනවා නම් මුලින්ම පොල් කෑලි පොඩියට කඩා ගන්න එපා. වෙනද වගේම අපිට ආදරෙන් එකතු කරපු කමෙන්ට්ස් වලට ස්තුති කරන ගමන් කොටාගත්ත පොල් සම්බෝලෙ මෙන්න මේ විදිහට මම වෙනම එකතු කරගන්නවා. ඔයාලටත් පුළුවන් ඔයාලගේ කෑම වට්ටෝරු අපිට එවන්න. අපි ඒවත් උත්සාහ කරලා බලමු නේද? අන්න දැන් දෙහිගෙඩි භාගයක් විතර අපිට ඕනි. මේ විදිහට දෙහි ටික මිරිකගෙන ඇට ටිකත් අයින් කරලා අපි සම්බෝලේ හොඳට කලවම් කරගමු. ලුණු දාන්න ඕනේ නැහැ අය අලුතෙන් මොකද අපි ලුණු එකතු කරගත්ත නිසා. දැන් චුට්ටක් කාලා බලමු. හරිම රසයි. දැන් ඉතින් මේක පිළිගන්නම සෝදානම්. බත් රෝස් පාන් වගේ දෙයක් එක්ක හරිම රසට කන්න පුළුවන්. අපි මේ පුච්චපු පොල් සම්බෝලෙත් එක්ක. කොට්ටපොල් සම්බෝලයට වඩා ටිකක් වෙනස් රසක් තමයි තියෙන්නේ. ඒ වුණාට හරිම අමුතු නැවුම් රසක් තියෙනවා. අතට ගිහින් එන්න. අද සමගන්නේ තවත් හමුවක් බලාපොරොත්තු වෙන්න. බොහොම ස්තුතියි.